ඉතින් Samsung smartphone සමාගම විසින් මේ වෙනකොට යාළගේ S21 series එකේ S21 FE එහෙම නැත්නම් Fan Edition කියන smartphone එක release කරලා තියෙනවා. ඉතින් අද අපි මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මේ box එකේ මොන වගේ දේවල්ද බලා ගන්න පුළුවන් වෙනවත් එක්කම මෙන්න මේ smartphone එකේ specifications වගේ හැම දෙයක් ගැනම කතා කරන්න බලාපොරොත්තු ඉන්නවා. ඒකත් එක්කම ඔයාලා Samsung fan කෙනෙක් නම් මතකයිද මේ වීඩියෝ එක skip නොකර බලන්න. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ පෙට්ටිය අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. සුදු පාට පෙට්ටියක ඉස්සරහ S අකුර ලොකුවට සඳහන් කරලා තියෙනවත් එක්කම අපිට පැත්තෙන් Samsung Galaxy S21 FE 5G කියන දේත් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ පෙට්ටිය ඇරියන් පස්සේ අපිට මුලින්ම ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒකත් තමයි ඊළඟට අපිට paperbox packaging එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ paperbox packaging එක ඇතුලේ අපිට SIM removal tool එක, quick start guide එකත් එක්ක Type C to Type C cable එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන කියන්න ඕන තව දෙයක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් box එකේ අපිට කිසිම විදියක charging adapter එකකුත් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට white, graphite, lavender සහ olive කියන පාටවල් හතරෙන්ම මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ in and feeling එක ගැන කතා කරනකොට අපි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අතට ගත්ත ගමන් අර ප්‍රීමියම් ෆීල් එක අපිට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ ෆෝන් එකක් කියන එක මතක් කරන විදිහේ ගොඩක් හොඳ ප්‍රීමියම් ක්වොලිටි එකත් එක්ක අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පිටිපස්සේ අපිට මැට් ෆිනිෂ් එකත් එක්ක තමයි මේක ලබා දීලා තින්නේ. මිලිමීටර් 7.9ක thickness එක සහ ග්‍රෑම් 178කට ආසන්න බරකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට අපිට අඟල් 6.4ක Dynamic AMOLED 2X කියන ඩිස්ප්ලේ එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒකත් අපිට මේ ඩිස්ප්ලේ එක 120Hz refresh rate එකක්, HDR10 plus support එක වගේම maximum 1200 peak brightness level එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ 1200 peak brightness level එක ලබා දීලා තියෙන හින්දා අපි අවුව වෙලාවෙත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක use කරනකොට අපිට ඕනම දෙයක් මෙන්න මේ ඩිස්ප්ලේ එක හරහා පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒකත් එක්කම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක විදියට Corning Gorilla Glass Victus කියන ප්‍රොටෙක්ෂන් එකත් ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ processors ගැන කතා කරනකොට අපිට variants දෙකකින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ Qualcomm Snapdragon 888 කියන 5G chipset එකත් එක්ක සහ Exynos ලගේ 2100 කියන chipset එකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ performance ගැන කතා කරනකොට මෙන්න මේ chipsets දෙකම අපිට ගොඩක් හොඳින් perform කරනවා. ඒ කියන්නේ ස්මාර්ට්ෆෝන් එකේ කරන්න පුළුවන් ඕනම දෙයක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා අපිට lagging issues වලින් තොරව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක් හොඳින් use කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක් විශේෂත්වයට පත් වෙන දේ එහෙම නැත්නම් කැමරා සෙටප් එක ගැන කතා කරනකොට අපිට පිටිපස්සෙන් කැමරාස් තුනක් බලා ගන්න පුළුවන්. මෙගාපික්සල් 12ක wide sensor එකක්, ඒ කියන්නේ main sensor එකක් වගේම මෙගාපික්සල් 12ක ultra wide sensor එකත් එක්ක මෙගාපික්සල් 8ක telephoto lens එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පිටිපස්සේ කැමරාස් විදිහට මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ front facing කැමරා විදිහට මෙගාපික්සල් 32ක sensor එකක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒකත් එක්කම මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main කැමරාව හරහා ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ ෆොටෝස් වල වුණත් අපිට ගොඩක් හොඳ කැමරා ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කලර්ස් වේවා, ක්වොලිටි වේවා, ඒකත් එක්කම ඩයිනමික් රේන්ජ් එක වගේ හැම දෙයක්ම ගොඩක් හොඳින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ultra wide sensor එක හරහාගත්තු ෆොටෝස් ටික තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඉතින් මේකෙත් අපිට ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක්, කලර්ස්, ක්වොලිටි වගේ දේවලුත් ගොඩක් හොඳින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට in-screen fingerprint sensor එක තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක හරහාත් අපිට ගොඩක් ඉක්මනට තමයි මේ ස්මාර්ට්ෆෝන් එක unlock කරලා use කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකත් එක්කම ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි සෙටප් එක ගැන කතා කරනකොට අපිට මිලිඇම්පියර් 4500ක බැටරියක් තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඒකත් එක්කම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරිය charge කරන්න 25 watt fast charging support එකත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ Samsung company විසින් advertise කරපු දෙයක් තමයි මේ 25 watt fast charging support එක හරහා පැය භාගයක් වගේ කාලයක් ඇතුළත 0 ඉඳලා 50ට එම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ භාගයක් වෙනකන් charge කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියන එක. ඒකත් එක්කම මේ ස්මාර්ට්ෆෝන් එකේ wireless charging විදියට 15 watt fast charging support එකත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් එක්කම අන්තිමට මේ ස්මාර්ට්ෆෝන් එකේ price range එක ගැන කතා කරනකොට අපිට රුපියල් 1,50,000කට ආසන්න මුදලකට approximately මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා.
ඒකත් එක්කම මේ ප්‍රයිස් රේන්ජ් එක ඇවිල්ලා 100%ම ෂුවර් කරපු නැති ප්‍රයිස් රේන්ජ් එකක්. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මේ වෙනකොටත් ඔෆිෂියල් මිලක් රිලීස් කරලා නැහැ ලංකාවට. ඉතින් පිටරට රිලීස් වුණ මිල එහෙමම කන්වර්ට් කරාන් පස්සේ මෙන්න මේ මුදලට ආසන්න මුදල තමයි අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඒකත් එක්කම ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන මොකද හිතෙන්නේ? ඒ කියන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මේ මිලට වටිනවද නැද්ද කියලා ඔයාලට හිතෙන විදිහට පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ වලට. වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න පුළුවන් අපිට channel subscribe කරන්න. එහෙනම් අමුමුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින්